Hello everyone, welcome to my channel. Today also I am going to teach you something very important to improve your knowledge of speaking ability. For that I am going to use the verb come. අද මම ඔයාලගේ ඉංග්‍රීසි කතා පුහුණුව එහෙම නැත්නම් කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න තමයි උදව් කරන්න යන්නේ. මේ සඳහා මම භාවිතා කරන්නේ come කියන ක්‍රියාපද. බැලුමට මේක බොහොම සරල දෙයක් වගේ පේන්නේ. ඒ වුණාට මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්නකෝ. කොහොමද මේ come කියන වචනය එදිනදා ජීවිතයේ කටයුතු වලදී කතා බහේදී කොහොමද භාවිතා කරන්නේ කියලා. Right. Let's start. අපි පටන් ගමු. Come එන්න. Come here. මෙහි එන්න. Come here please. කරුණා කරලා මෙහි එන්න. ඕක අපිට මෙහෙම කියන්නත් පුළුවන්. Please come here. කරුණා කරලා මෙහි එන්න. Don't come. එන්න එපා. Don't come here. මෙහි එන්න එපා. අපිට ඕක ඕන තදින් මෙහෙම කියන්නත් පුළුවන්. Don't come here. මෙහි එන්න එපා. මෙන්න මේ විදිහට body language එක හොඳට හසුරවන්න පුළුවන් වෙන්න ඕනේ. verbal language එක විතරක් මදි. body language එක එකතු වෙන්න ඕනේ. මේ effective communication එකක් ඇති වෙන්න නම් මේ බොහොම පරදායි සාර්ථක sannivedanayak ඇති වෙන්න. Come now. දැන් එන්න. Come just now. දැන්ම එන්න. Don't come now. දැන් එන්න එපා. Don't come just now. දැන්ම එන්න එපා. Come again. නැවත එන්න. ආයෙත් එන්න. Don't come again. ආයෙමත් එන්න එපා. Please don't come again. කරුණා කරලා ආයෙමත් එන්න එපා. එහෙනම් මේ අපි හැංගීම් අපි භාවයන් පෙන්වන්න අනිවාර්යයෙන්ම අපේ හඬ සහ මේ ශරීරය භාවිතා කළ යුතුයි. Come fast. වේගයෙන් එන්න. Don't come fast. වේගෙන් එන්න එපා. Come slowly. හිමීට එන්න. Come running. දුවගෙන එන්න. Don't come running. දුවගෙන එන්න එපා. අපි මේක වඩාත් අර්ථාන්විත වෙනවා මේ විදිහට කිව්වොත්. පොඩි දරුවෙකුට කියලා හිතන්න. Don't come running. You'll fall. පුතා. Don't come running. You'll fall. පුතා. දුවගෙන එන්න එපා. ඔයා වැටි. Come today. අද එන්න. Don't come today. අද එන්න එපා. Come tonight. අද රැට එන්න. Don't come tonight. අද රැට එන්න එපා. Come tonight itself. අද රැම එන්න. Don't come tonight itself. අද රැම එන්න එපා. Come today. අද එන්න. Come today itself. අදම එන්න. Come this evening. අද හෙන්දෑවේ එන්න. Come tomorrow. හෙට එන්න. Come tomorrow morning. හෙට උදේ එන්න. Come at 8:30. 8:30ට එන්න. Come tomorrow evening. හෙට හෙන්දෑවේ එන්න. Come next Monday. ඊළඟ සඳුදා එන්න. Don't come next Monday. ඊළඟ සඳුදා එන්න එපා. Come on the පොය day. පොය දවසේ එන්න. Come later. පස්සේ එන්න. Don't come later. පස්සේ එන්න එපා. Come early. වේලාසනින් එන්න. Don't come early. වේලාසනින් එන්න එපා. Come to learn. ඉගෙන ගන්න එන්න. Come to play. සෙල්ලම් කරන්න එන්න. Come to eat. කන්න එන්න. Come to drink. බොන්න එන්න. Come to do. කරන්න එන්න. Come to do your homework. ඔයාගේ homework කරන්න එන්න. Come to learn. ඉගෙන ගන්න එන්න. Come to learn English. ඉංග්‍රීසි ඉගෙන ගන්න එන්න. අපි මේ to වෙනුවට and භාවිතා කළොත් අර්ථය මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. Come and play. ඇවිල්ලා සෙල්ලම් කරා. Come and sit. ඇවිල්ලා ඉඳ ගන්න. Come and enjoy. ඇවිල්ලා විනෝද වෙන්න. Come and learn. ඇවිල්ලා ඉගෙන ගන්න. Come and learn English. ඇවිල්ලා ඉංග්‍රීසි ඉගෙන ගන්න. Come and help me. ඇවිල්ලා මට උදව් කරන්න. Please come and help me. කරුණා කරලා ඇවිල්ලා මට උදව් කරන්න. Come to drink some tea. තේ ටිකක් බොන්න එන්න. Come and have some tea. ඇවිල්ලා තේ ටිකක් බොන්න. මේ drink කියන වචනේ එහෙම නැත්නම් eat කියන වචනේ වෙනුවට ඒ අර්ථයම ගෙන දීම සඳහා අපි සමාන පදයක් ලෙස have භාවිතා කරනවා. Come to the party. පාටියට එන්න. Come to the wedding. wedding එකට එන්න. Come alone. තනියෙන් එන්න. Don't come alone. තනියෙන් එන්න එපා. Come with your parents. ඔබේ දෙමව්පියොත් එක්ක එන්න. Don't come with your parents. ඔබේ දෙමව්පියොත් එක්ක එන්න එපා. Don't come to scold me. මට බනින්න එන්න එපා. අපි ටිකක් තරහින් මෙහෙම කියන්නත් පුළුවන්. Don't come to scold me. මට බනින්න එන්න එපා. Come very often. නිතරම එන්න. Don't come very often.
නිතරම එන්න එපා. Come once. වතාවක් එන්න. Come only once. එක වතාවක් එන්න. Come to meet me. මාව මුණ ගැහෙන්න එන්න. Don't come to meet me. මාව මුණ ගැහෙන්න එන්න එපා. Hereafter මීට පස්සේ don't come to meet me. මාව මුණ ගැහෙන්න එන්න එපා. Hereafter don't come to meet me. මීට පස්සේ මාව මුණ ගැහෙන්න එන්න එපා. Come in time. නියමිත වෙලාවට කලින් එන්න. Come on time. නියමිත වෙලාවට එන්න. Come and see. ඇවිල්ලා බලන්න. Come to see. බලන්න එන්න. Come to me. මන් ළඟට එන්න. මෙතන to භාවිතා කරන්නේ near කියන අර්ථය සඳහා. Come to me. මන් ළඟට එන්න. Come to the board. board එක ළඟට එන්න. Come to the gate. gate ළඟට එන්න. Don't come to the gate. gate ළඟට එන්න එපා. Don't come to me. මන් ළඟට එන්න එපා. මෙන්න මේ ආකාරයෙන් මේ come කියන පදය පොඩි පොඩි වෙනස්කම් කරලා අපිට ඉදිරියදා කතා බහේදී අවශ්‍යතා ඉටු කරගන්නට භාවිත කරන්න පුළුවන්. මේ පුහුණුව හොඳින් ලැබුවට පසුව මේ වාක්‍ය දීර්ඝ කරගෙන වඩාත් සාර්ථක එහෙම නැත්නම් වඩාත් අර්ථාන්විත වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. එහෙමනම් යලිත් මෙවැනි පාඩමකින් ඉක්මනින් හමු වනතුරු ඔබ සැමට ආයුබෝවන්.